ළමයි පන්ති අතු ගාලා නේද? Very good. Oh my god. හැමතැනම මකුළු දැලුත් කඩලා. දැන් නම් මේ ළමයි ටික ඔක්කොම හොඳ වෙලා තියෙන්නේ. Very good. Teacher මමයි මිල්කයි තමා කැඩුවේ මකුළු දැල් සේරම. ඔව් ටීචර්. හප්පට සිරි කොයි වෙලාවේද ටීචර් පන්තියට ආවේ? උඹ ඉතින් නිදාගෙනනේ හිටියේ. එහෙම තමා දන්නේ නැද්ද පොඩ්ඩ පොඩ්ඩ. ටීචර් ටීචර් කොහෙද අර රට ගියා කිව්වේ? ඔව් ළමයි මං කිව්වේ නැද්ද ඔයාලට විස්තරේ? මං අවුරුද්දක්ම හිටියේ ඉන්දියාවේ ලන්ඩන් වල. ළමයි මං අවුරුද්දක්ම රට ඉඳලත් මිල්කා විතරයි මට කෝල් එකක් ගත්තේ. අනිත් ළමයි ගැන නම් කතා කරලා වැඩක් නෑ. අඩෝ මිල්කා උඹ ගත්තද බං මිස්ටර් කෝල් එකක්? නැත්තම් දවසට තුන් හතර පාරක් ගත්ත චොක්ලට් ගේන්න කියන්න. ටීචර් ඉතින් අපිට චොක්ලට් ගෙනාවද? ආ ළමයි දැන් මෙතන චොක්ලට් ඉල්ලනවා. රට ඉන්න කාලේ එක කෝල් එකක් ගත්තේ නෑ. මං මිල්කට විතරයි ගෙනාවේ චොක්ලට් මල්ලක්. මිල්කා පුතේ යද්දි මගෙන් චොක්ලට් මල්ල ඉල්ල ගන්න ඕනේ. හා ටීචර්. ඔහොම කිව්වට දෙන්නේ නෑ බං. අපිනේ දන්නේ මේ මිස්ගේ හැටි. <laughs> ළමයි මං හිතුවා අද ගායන තරඟයක් තියන්න. මොකද කියන්නේ ඔයාලා වැඩේට කැමතිද? මං කැමති. කැමති නෑ. ආ මිල්කා මොකද කැමති නෑ කියන්නේ? හරි හරි මිල්කා එහෙනම් ඊළඟ දවසට ලෑස්ති වෙලා එන්න ඕනේ. අද එහෙනම් ළමයි තුන්දෙනෙක් එන්න බලන්න. ආ ආ සඳුනි කොහෙද මාරු වෙන්නේ? ආ ඔයා එන්න, එතකොට වට්ටියා එන්න, මිල්කා එන්න. ටීචර් දැන් ඔයාමනේ කිව්වේ මිල්කා ඊළඟ දවසට පුරුදු වෙලා එන්න කියලා. කමක් නෑ එන්නකෝ. ඊළඟ දවසේ ආවේ නැතුව එහෙම හිටියොත්. කෝ ඔය ළමයි තුන්දෙනා එන්න. කෝ කෝ මෙතෙන්ට එන්න ඉක්මනට. ටීචර් මුලින්ම කවුද සින්දුව කියන්න ඕනේ? මිල්කා මොකද කියන්නේ? ඔයාගෙන් පටන් ගමුද? මොකද්ද පාඩම් කරන් ආවේ? ටීචර් මොකුත් පාඩම් කරන් ආවේ නෑ. පතල් කවියක් විතරයි දන්නේ. බොරු ටීචර් මිල්කට හොඳට සින්දු කියන්න පුළුවන්. ඔය කියන්නේ කට්ටිය. මිල්කා බොරු කියන්නේ නැතුව එක සින්දුවක් කියලා යන්න. මං අහගෙන හිටියේ මොකද්ද කුමාරේද මොකද්ද සින්දුවක් කිය කිය හිටියා නේද? කුමාරේ නෙමෙයි ටීචර් දුමාරේ. ආ ඕන එකක්. ඒ සින්දුව කියන්නකෝ. ඔන්න එහෙනම් කියනවා චුට්ටයි දන්නේ. මේ අහසට පොළොවෙන් නගින්නේම එක දුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව මතක සුමානයයි. අපි යකාට බයද බං සොහොන අපේ විමානයයි. ඔය කොකාට වාරය නම් චිත්තයට දෙවාරයයි. ගල් කටස් පටස් ගාලා ගිටාර් වෙනවා මේ සින්දු වලම එල්ලි. චීන පටස් ගාලා වගේ පුටාර එකේ ඇති හයේ හතරේ කල්ලි. අපේ කොටස් වෙළඳ පොළ සටස් ගානකොට වැටෙන්නේ නෑ සල්ලි. අපි හෙටත් මෙහෙමමයි ගටක් තියෙනකොට යටත් වෙයිද මල්ලි. බැස්සෙම කිට මරලා වැස්සෙත් කට ගැස්මට වට කරලා. ලස්සන හද ගැස්මට මුල පුරලා දොස්තරයයි පිස්සත් මග හැරලා. දිස්නය දුන්නට වත් කරන් ඇත මතු පිට නෑ බං රත්තරන්. ඔය ප්‍රශ්න දවසක නුඹලගේ වෙනකන් උත්තර ප්‍රී හිට් ඉස්තරන්. තුන් මුලස් සන්ධිවල වලක් බහිනවා පාට පාට වණ්ඩි. පුන් කලස් පන්සලට මලක් දන්සලට බිඳින් නැතුව කණ්ඩි. බොරු වලස් මුහුණු නැති කලස් දානකොට වැටෙන්නේම කිණ්ඩි. ඔය පැලැස් වල සුමුදු පලස් වල රැඟුවේ ගොඩක් ෆේක් චණ්ඩි. මේ අහසට පොළොවෙන් නගින්නේම එක දුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව මතක සුමානයයි. අපි යකාට බයද බං සොහොන අපේ විමානයයි. ඔය කොකාට වාරය නම් චිත්තයට දෙවාරයයි. ටීචර් එච්චරයි දන්නේ. ආනේ මිල්කා පුතා ලස්සනට කියනවා. කම්පියුස් උංගා බුංගා. <laughs> Thank you teacher. Very good. ආ කිරියා ඔයාගේ සින්දුවත් එහෙනම් ඔය ගමන්ම කියන්න බලන්න. ටීචර් චුට්ට මලේ. නෑ නෑ කිරියා චුට්ට හොඳට ඉන්නවා. චුට්ට මලේ නෑ. අයියෝ ටීචර් මං කිව්වේ මං කියන සින්දුවේ නම.. ආ ඕන් ඕක තමා ප්‍රශ්නේ. ආ කියන්න බලන්න සින්දුව. චුට්ට මලේ చుట్టేస్తుంది తుంటరి చూపు ఊరికే ఉండదు కాసేపు అస్తమానాన్ని లోకమే నామై మరుపు చితనెతే నువ్వే నన్నాపు రా నా నిద్ర కులాసా నీ కలలకి చేసా నీ కోసం వయసు వాకిలి కాసారా నా అసలు పొగేసా నీ గుండెకు అచేసా నీ రకకు రంగం సిద్ధం చేసా. ఎందుకు పుట్టిందో పుట్టింది ఏమో నువ్వంటే ముచ్చట పుట్టింది ఉదాని చిరి పట్టింది నీ పేరు పెట్టింది వైవారం వని కట్టింది గొరిట పెట్టింది సమికి ముక్కులు కట్టింది చుట్ట మళ్ళీ చుట్టేస్తుంది ఆ చుట్టేస్తుంది చుట్ట మళ్ళీ చుట్టేస్తుంది ආ රාරාරුරේ. ටීචර් එච්චරයි දන්නේ. Kiriya, very good, very nice. Thank you teacher. ආ සඳුනිත් ඉන්නවනේ. <laughs> මට අමතක වුණා. ආ සඳුනි කියන්න සින්දුව. සඳුනි මොකද්ද කියන්නේ? මියුසික්. ඉවරයි..